වුණේම අපේ ලක්ගල වගේම හැම තැනම මේ ඉන්න ලංකාවේ ජනප්‍රියම ඒ වගේම ලෝකෙත් ඉතාම ජනප්‍රිය ක්‍රීඩාවක් වන මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ඉන්න පාසල් මට්ටමේ දරුවන් අපි අරන් යන්න ඕන ජාත්‍යන්තර මට්ටමට. මොකද කොච්චර තරග තිබුණත් කොච්චර තරග කරත් මෙයාලගේ අත්දැකීම් එක්ක තමයි මේ ග්‍රවුන්ඩ් එක ඇතුලේ හැමදේම සිද්ධ වෙන්නේ. ඒක තමයි මගේ ප්‍රධාන අරමුණ වුණේ මෙම ක්‍රිකට් තරඟාවලිය සංවිධානය කරන්න. මම දීප ව්‍යාප්තව කණ්ඩායම් ඕනෑම සංඛ්‍යාවකට ආරාධනා කරා. එයින් කණ්ඩායම් 24කින් පළමු වටේ තරඟ දවස් 3ක් ඇතුළත මෙහි පිටුපස විශාලම ශක්තිය මට ලබා දුන්නේ මිනිපුර දෙමාපිය සංගමයේ. ඒක මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම විදුහල්පතිතුමා, ඒ වගේම මේ දයාබර දෙමාපිය සංසදයේ මට මේ පිටුපස්සේ හිටියේ නැත්තම් මේ වගේ තරඟාවලියක් සංවිධානය කරන්න ඇත්තටම සීනයක්. ඒ නිසා මම ඉස්සරහම ආචාර කරනවා දෙමාපියන් මිනිපුර විද්‍යාලයේ විදුහල්පතිතුමා ඇතුළු සියලුම ගුරු මණ්ඩලයට මම ඉස්සරහම ආචාර කරනවා. ඒ වගේම මේ පුරා දින 4ක් පුරාවට අප සමග.